ආයුබෝවන් හැමෝටම අද දවසේදී මම මේ කතා කරන්න හදන මාතෘකාව තවත් ටැක්ස් එකක් ගැන. ඉතින් අපි ළඟදී social security contribution levy tax එක ගැන කතා කරා. ඉතින් අද කතා කරන්න හදන්නේ Inland Revenue Act එකට කරපු amendments ටිකක් කරන්න යන amendments ටිකක්. ඉතින් මේක ගැසට් කරලා තියෙනවා මේ act එක. හැබැයි මේක පාර්ලිමේන්තු එකෙන් පාස් වෙන්න ඕනේ. ඉතින් මේ ඇක්ට් එක ගත්තොත් විශේෂයෙන් මේක අලුත් දෙයක් නෙමෙයි. මොකද අපි දන්නවා මේ වෙනකොට ප්‍රොපෝසල් ටැක්ස් ප්‍රොපෝසල්ස් වෙනස් වෙන දේවල් ගැන මම මීට කලිනුත් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඔයගොල්ලෝ බලන්න. හැබැයි මෙතනදී ප්‍රොපෝස් කරපු දේවල් වලට වඩා යම්කිසි වෙනස්කම් කිහිපයක් තියෙනවා. සමහරක් ඒවා සාපේක්ෂව විශාල වෙනස්කම්. ඉතින් ඒ ගැන තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ. මේ වීඩියෝ එක ටැක්ස් ගැන කතා කරන වීඩියෝ එකක් නිසා මම විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ මම බදු උපදේශකයෙක් නෙමෙයි. මේක ඉන්ෆර්මේෂන් පර්පස් වලට පමණයි මම ඔයගොල්ලන්ට ගෙනෙන්නේ. ඕගොල්ලන්ට බදු පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ නිගමන වලට එන්න කලින් අනිවාර්යයෙන්ම බදු උපදේශකයෙකු සම්බන්ධ කරගන්න වෙනවා. මේ වීඩියෝ එකේ පළවෙනි කොටසෙන් මම කතා කරන්න හදන්නේ personal income tax ගැන. ඉතින් එතනදී propose කරලා තිබුණු එකත් දැන් තියෙන තත්ත්වය ගැනත් මම සංසන්දනය කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඔයගොල්ලෝ බැලුවේ නැත්නම් පහුගිය වීඩියෝ එක ඒ කියන්නේ tax proposals ගැන මම අප්ඩේට් කරපු වීඩියෝ එක ඒ වීඩියෝ එක ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. හැබැයි ඒක බලන එක අත්‍යවශ්‍යම වෙන්නේ නැහැ මේ වීඩියෝ එකේ content එක තේරුම් ගන්න. propose කරලා තිබුණේ මුලින්ම tax relief එක 1.8 million දක්වා අඩු කරනවා කියලා මේ වෙද්දි තියෙන 3 million වල ඉඳලා. ඒ වගේම මේ slabs මිලියන 1.2කින් දෙකට දානවා කියලා තමයි එතනදී ප්‍රොපෝස් කරලා තිබුණේ. ඒ වගේම මේ ස්ලැබ් එක රේට් එක 104 ගානේ වැඩි වෙනවා කියලා තමයි ප්‍රොපෝස් කරලා තිබුණේ. හැබැයි දැන් තියෙන තත්ත්වය තමයි ටැක්ස් රිලීෆ් එක ඒගොල්ලෝ අඩු කරලා තියෙනවා මිලියන 1.2කට මේ අවුරුද්දට. එතකොට මාසෙකට ගත්තොත් ඒක රුපියල් ලක්ෂයක් වෙනවා. ඒ කියන්නේ ඔයාලගේ ආදායම රුපියල් ලක්ෂයට වැඩි වෙනවා නම් මාසිකව ඔයගොල්ලෝ ටැක්ස් ගෙවන්න බැඳලා ඉන්නවා කියන දේ තමයි ඉතින් අදහස් වෙන්නේ. ඒ වගේම 1.2 මිලියන් වලට තිබුණු ස්ලැබ්ස් 0.5 මිලියන් එහෙම නැත්නම් ලක්ෂ 5ක් දක්වා අඩු කරලා තියෙනවා. ඒතකොට ලක්ෂ 5න් 5ට තමයි මේ ස්ලැබ්ස් එන්නේ. ඊළඟට ගත්තොත් රේට් එක 104 ගානේ වැඩි වෙන්න තිබුණු රේට් එක දැන් 106ක් වෙනවා. ඒ කියන්නේ පළවෙනි ස්ලැබ් එක 106යි, දෙවෙනි ස්ලැබ් එක 112යි, ඊළඟට 118යි, ඊළඟට 124යි, ඊළඟට 130යි, ඒ වගේම අන්තිම ඉතුරු ඔක්කොම ටික 136ක රේට් එකකින් තමයි ටැක්ස් වෙන්නේ. එතකොට දැන් මේ 106 කියන්නේ ඕගොල්ලන්ගේ මාසික ආදායම රුපියල් ලක්ෂයට වඩා වැඩි නම් තමයි මේ 106 අදාළ වෙන්නේ. ඇනුවලි ගත්තොත් මිලියන 1.2කට වැඩි, ඒ වගේම මිලියන 1.7ට අඩු පරාසය 106කින් ටැක්ස් වෙනවා. මොකද මම ස්ලැබ් එකක් කියලා කිව්වනේ මිලියන 5ක් එහෙම නැත්නම් ලක්ෂ 5ක්. එතකොට ටැක්ස් ෆ්‍රී allowance එක 1.2 මිලියන් වෙද්දී ඊළඟ ස්ලැබ් එක වෙන්නේ 0.5. ඒක නිසා තමයි 1.7 එහෙම නැත්නම් ලක්ෂ 1000ක්. ලක්ෂ 12ත් 17ත් අතර 106ක් තමයි ටැක්ස් වෙන්නේ. ඉතින් ඊළඟ ස්ලැබ් එකට ගියාම ඒක 106කින් වැඩි වෙනවා. ඒ කියන්නේ 112ක් වෙනවා ඒ ස්ලැබ් එකේ ටැක්ස් එක. මම මේ Facebook group එකේ ටැක්ස් කැල්කියුලේටර් එක ෂෙයා කරා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ කැල්කියුලේටර් එක යූස් කරලා ඔයගොල්ලන්ගේ ටැක්ස් එක වෙන්නේ කොහොමද? එහෙම නැත්නම් මේ ගැන අයිඩියා එකක් ගන්න. දැන් උදාහරණයක් විදිහට මේ මාක් කරලා තියෙන කොටුවේ ඔයගොල්ලන්ගේ monthly income එක දෙන්න තියෙන. අපි monthly income එක 2,50,000යි කියලා හිතන්න. එතකොට මෙන්න මේ විදිහට තමයි tax calculate වෙන්නේ. පළවෙනි slab එකට 106යි, දෙවෙනි එකට 112යි. ඒ විදිහට මේ tax එක calculate වෙලා මෙතන මුළු tax එක පෙන්නනවා මේ අවුරුද්දට. හරියන ගාන. ඊට පස්සේ මේ monthly ගානත් මෙතන පෙන්නලා තියෙනවා. ඒ වගේම දැන් ඔයාගේ salary එක 2,50,000 නම් tax අඩු වුණාම ඔයාලට 2,29,000ක් තමයි හම්බ වෙන්නේ. එතකොට මුළු salary එකකින් ගත්තොත් මේ 8.4ක වගේ tax ප්‍රමාණයක් tax මුදලක් ඕගොල්ලෝ ගෙවනවා. ඉතින් විශේෂයෙන්ම මේ මුදල වැඩි වෙන්න අපි හිතමුකෝ දැන් 2,50,000ට ටැක්ස් එක වෙන්නේ මාසෙකට රුපියල් 21,000යි. අපි හිතමු ඔයාගේ පඩිය ලක්ෂ 5ක් කියලා. ඔයාගේ පඩිය ලක්ෂ 5යි නම් එතකොට මේ monthly tax ගෙවන්න ඕන ප්‍රමාණය වැඩි වෙනවා 1,06,000කට. ඒ කියන්නේ 20,000 ලක්ෂයකට වගේ වැඩි වෙනවා. 5 ගුණයකින් වගේ වැඩි වෙනවා ඔයාගේ salary එක දෙගුණ වෙද්දී. ඉතින් තව ඉදිරියට යද්දි මීට වඩා වැඩියෙන් tax වෙනවා. ඉතින් මේ විදිහට තමයි මේගොල්ලෝ මේ structure එක හදලා තියෙන්නේ. විශේෂයෙන්ම මට හිතෙනවා සමහර වෙලාවට දැන් මේක පාර්ලිමේන්තු එකේ ඩිබේට් කරලා ඒගොල්ලෝ මේක සම්මත කරගද්දි සමහරවිට මේ වල වෙනස්කම් කීපයක් සිද්ධ කරන්න පුළුවන්. විශේෂයෙන්ම මේ ස්ලැබ්ස් ලක්ෂ 5න් 5ට යන ස්ලැබ්ස් තව ටිකක් වැඩි කරන්න පුළුවන් කියලා මට හිතෙනවා. ඉතින් ඒක එහෙම වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. හැබැයි මෙතනදී තියෙන විශේෂ දේ තමයි ඉතින් රුපියල් ලක්ෂ වෙනකන් tax free.
ඉතින් ගොඩක් වෙලාවට ලංකාවේ සැලරීස් එහෙම නැත්නම් ඉන්කම් එකක් තියන අය රුපියල් ලක්ෂයට අඩු මට්ටමේ තමයි ඉන්නේ. ඉතින් ගොඩ දෙනෙක්ට මේකේ ඉම්පැක්ට් එකක් වෙන්නේ නැහැ. හැබැයි සමහර ඒරියාස් වලට විශේෂයෙන්ම ඉම්පැක්ට් එකක් වෙන්න පුළුවන් ස්කිල්ඩ් ලේබර් භාවිතා කරන. ඉතින් මේ වෙද්දි කරන්සි ඩෙප්‍රිසියේෂන් එකත් එක්ක නම් මං හිතන්නේ නැහැ රුපියල් ලක්ෂය කියන්නේ ලොකු පඩියක් කියලා. ගොඩක් වෙලාවට ඒට ඉහළින් ලබා දෙන සැලරි ලබා දෙන්න වෙයි බිස්නසස් වලට. ඉතින් මේක නෙගටිව් ඉම්පැක්ට් එකක් වෙන්න පුළුවන් මේ වගේ ඉතා විශාල වශයෙන් ඉතිහාසයේ කවදාක්වත් නොතිබූ විදිහට මේ ඉන්කම් ටැක්ස් වැඩි කරපු එක විශාල ප්‍රශ්නයක් වෙන්න පුළුවන් බිස්නස් වලටත්. මොකද ඒකට සාපේක්ෂව දැන් මේගොල්ලන්ට සැලරි වැඩි කරන්න වෙනවා. මොකද අනිවාර්යයෙන් මේගොල්ලන්ට හම්බෙන අන්තිම සැලරි එකේ ලොකු අඩුවීමක් වෙනවා. ඉතින් එතකොට ඒක වැඩි කරන්න සිද්ධ වෙනවා නිකම්ම මේ බිස්නසස් වලට. නැතුව මේ ටැක්ස් එක බිස්නස් එකෙන් ගෙවනවා කියන එක නෙමෙයි. හැබැයි කන්සිඩරබල් amount එකකින් ටැක්ස් එක නිසා වැඩිවීම නිසා මේ විදිහට සැලරි වැඩි කරන්න වෙයි. මොකද නැත්තම් මිනිස්සුන්ට ජීවත් වෙන්න සල්ලි නැති වෙනවා. අනිත් එක තමයි මේ වෙලාවේ ඉන්ෆ්ලේෂන් එකේ ඒ දේවල් එක්ක ප්‍රයිසස් වැඩි වෙලා තියෙන්නේ. දැන් ඔයාලට රුපියල් ලක්ෂයක් මේ වෙද්දී හම්බෙනවා නම් ඇත්තට මේකේ සැබෑ වටිනාකම ඊ භාගයකටත් වගේ මීට අවුරුද්දකට කලින් තිබ්බ විදිහට ගත්තොත්. ඉතින් ওই ප්‍රශ්න ඔක්කොම තියෙනවා. ඒ වගේම සමහර වෙලාවට මේ ලෝන්ස් දාද්දී ඕගොල්ලෝ දන්නවා 160 විතර වගේ බෆර් එකක් තියලා තමයි ලෝන්ස් දාන්නේ. හැබැයි දැන් මේකත් එක්ක ඒක අඩුවීමත් එක්ක ඒ ලෝන්ස් ගෙවා ගන්න බැරි තත්වයකට යන්න පුළුවන් සමහර වෙලාවට. ඉතින් ඒ බැංකු පද්ධතියට ඒක බලපාන්න පුළුවන්. ඒ වගේම ඉදිරියේදී ණය දැන් නම් කවුරුත් ණය ගන්නේ නැහැ මේ දින රේට් එකට. හැබැයි ඉදිරියේදී සමහරලාට ඒකත් ඉම්පැක්ට් වෙන්න පුළුවන්. මොකද සැලරි එක වැඩි වෙන්න ලොකු පෝෂන් එකක් ඔයාගේ සැලරි එකෙන් ටැක්ස් එක විදියට යන නිසා. ඉතින් අනිත් පැත්තෙන් ගත්තොත් දැන් මේක හොඳ තීරණයක්. මොකද මේ වෙලාවේ තියෙන විදිහට ටැක්ස් ඉන්කම් එක වැඩි කරගන්න ඕනේ ගවර්න්මන්ට් එකට. සංසරණයේ තියෙන සල්ලි ප්‍රමාණය වැඩි. ඒ සල්ලි ප්‍රමාණය ඇබ්සෝබ් කරගන්න ඕනේ. ඉතින් ටැක්ස් විදිහට ඒක කරගන්න පුළුවන් ලේසියෙන්. ඉතින් ඒක නිසා මේ විදිහ ඩිරෙක්ට් ටැක්ස් එක වැඩි කරන එක කරන්න ඕන හොඳ පියවරක්. හැබැයි එතනදී තියෙන ප්‍රශ්න තමයි වැඩි කරන ටැක්ස් වලින් හම්බෙන මුදල් කොච්චර හොඳට භාවිතා කරනවද කියන එක දෙයක්. ඉතින් ඒ ගැන ගවර්න්මන්ට් එක විශේෂයෙන්ම සලකා බලන්න වෙනවා. මොකද මේ ටැක්ස් වැඩි කරන එකත් එක්ක සමහර වෙලාවට අනිත් පැත්තෙන් මේ ටැක්ස් මුදල කොච්චර හොඳට භාවිතා කරනවද පරිහරණය කරනවද කියන දේ ගැන. මම හිතනවා හැබැයි මිනිස්සුන්ට දරා ගන්න බැරි වෙයි මේ තරම් බදු මිල වැඩි වෙන එක. ඉතින් ඒක ගැන රජය පොඩ්ඩක් සලකලා බලලා සමහර වෙලාවට මම හිතනවා මේ ටැක්ස් රේට් මෙහෙම තියෙද්දි අඩුම ගානේ අර ස්ලැබ් එකවත් මේ වගේ දෙගුණයක් එහෙම නැත්නම් 1 මිලියන් වත් වැඩි කරොත් මේක සාමාන්‍යයෙන් සාධාරණයි කියලා. ඉතින් විශේෂයෙන් මෙතනදී ස්ටොක් මාකට් එක පැත්තට තියෙන ප්‍රශ්නේ තමයි මම අර කිව්වා වගේ බිස්නසස් වල සැලරි වැඩි කරන්න වෙයි. කොහොමද දැන් ඉන්ෆ්ලේෂන් එක නිසා සැලරි වැඩි කරන්න වෙනවා ලබන සැලරි සයිකල්ස් එද්දි. ඒ වගේම මේ ටැක්ස් එක නිසා යම් කිසි ප්‍රමාණයක් ඒකට දායක වෙයි සැලරි වැඩි කරන එකට. අනිත් පැත්තෙන් ගත්තොත් දැන් මිනිසුන්ගේ පඩිය අඩු වෙන එකත් එක්කම ඒගොල්ලන්ට ඉතුරු වෙන ප්‍රමාණය අඩු වෙනවා. ඒ කියන්නේ වියදම් කරන්න තියෙන ප්‍රමාණය අඩු වෙනවා. ඒ එක්කම ඉතුරු කරන ප්‍රමාණයත් අනිවාර්යයෙන්ම අඩු වෙනවා. ඉතින් ඉතුරු කරන ප්‍රමාණය තමයි මේ ස්ටොක් මාකට් එකේ ඒගොල්ලෝ ආයෝජනය කරන්නේ. ඉතින් අන්න ඒකත් ඉම්පැක්ට් වෙන්න පුළුවන්. ස්ටොක් මාකට් එකට එන සල්ලි ප්‍රමාණය අඩු වෙන්න පුළුවන්. ඒකත් එක්කම ගනුදෙනු ප්‍රමාණය, ලික්විඩිටි එක, ඒ දේවල් වලට යම් බලපෑමක් ඇති වෙන්න පුළුවන්. ස්ටොක් මාකට් එක පැත්තෙන් ගත්තොත් ඉන්ඩිවිජුවල් ඉන්කම් ටැක්ස් එක හින්දා. අනිත් තමයි මතක තියාගන්න ඕනේ 2022 2023 අවුරුද්ද සඳහා එහෙම නැත්නම් ටැක්ස් එක සඳහා අපි ටැක්ස් කැල්කියුලේට් කරද්දී පළවෙනි මාස 6ට මේ තිබුණු විදිහමත් ඊළඟ මාස 6ට මේ විදිය දැන් මේ ප්‍රොපෝස් කරලා තියෙන විදිය තමයි අදාළ වෙන්නේ. ඉතින් ඒ වගේ තමයි මේ පනතදී තව ටිකක් සාධනීය දෙයක් විදිහට එම්ප්ලොයිමන්ට් එක ටර්මිනේට් කරද්දී අපිට හම්බෙන බෙනිෆිට්ස් එනවා. ග්‍රැටිවිටි එක ඒ වගේ දේවල්. ඉන්නේ ඒ මුදල් වලට ගෙවන ටැක්ස් එක අයින් කරලා තියෙනවා. හැබැයි ඒකට පොඩි කොන්දේසියක් තියෙනවා. ඒකට කන්ට්‍රිබියුට් වෙලා තියෙන කාලෙදි ටැක්ස් ගෙවලා තියෙන්න ඕනේ කියන දේ ගැන. ඉතින් අපි බලමු ඒක කොහොමද ඉස්සරහට මේගොල්ලෝ එන්ෆෝස් කරන්න කියන එක. ඉතින් ඒක සාධනීය දෙයක්. ඒ වගේම තමයි මෙතන පොඩි ප්‍රශ්නයක් තිබුණා අර හැම ඉන්ඩිවිජුවල් කෙනෙක්ටම ටැක්ස් ෆයිල් එකක් ඕපන් කරන්න ඕනේ කියන දේ ගැන. ඉතින් ටැක්ස් ෆයිල් එකක් ඕපන් කරාට ටැක්ස් රිටර්න් ෆයිල් කරනවා කියන එක අවුරුද්ද ගානේ ටැක්ස් එක ගානේ ඒක වෙනමම දෙයක්. ඉතින් එතකොට මේ ටැක්ස් රිටර්න්ස් ෆයිල් කරද්දී අවුරුද්ද ගානේ පොඩි ප්‍රශ්නයක් තිබුණා. ඉස්සර ඔයගොල්ලන්ට මතක ඇති එහෙම නැත්නම් දැනුත් ඒ විදිහම තමයි තියෙන්නේ ඇඩ්වාන්ස් පර්සනල් ඉන්කම් ටැක්ස් කියලා එම්ප්ලොයර්ට කන්සෙන්ට් එක දෙන්න පුළුවන් එම්ප්ලොයීට ටැක්ස් එක කපා ගන්නද නැද්ද කියලා.
එතකොට ටැක්ස් එක කපා ගන්නවා නම් සහ ඔයාගේ ප්‍රයිමරි ඉන්කම් සෝස් එක වෙන්නේ ඒ සැලරි එක නම් එතකොට ඔයාට ටැක්ස් රිටර්න්ස් ෆයිල් කරන්න අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. හැබැයි ඕගොල්ලෝ කන්සෙන්ට් එක දීලා නැත්නම් එහෙම නැත්නම් ඕගොල්ලෝ කන්සෙන්ට් එක දීලා ඒත් තව ඔයාට අමතර ආදායම් මාර්ග තියෙනවා. බිස්නස් එකකින් වෙන්න පුළුවන්, ඉන්වෙස්ට්මන්ට් එකකින් වෙන්න පුළුවන්, නැත්නම් වෙන විදියකින් වෙන්න පුළුවන්. ඕගොල්ලෝ ටැක්ස් රිටර්න්ස් ෆයිල් කරන්න ඕනේ. ඒක ඊළඟට මම කතා කරන්න හේතුවේ කෝපරේට් ඉන්කම් ටැක්ස් එක ගැන. එතනත් වෙනසක් වෙලා තියෙනවා. පළවෙනිම වෙනස විදිහට ගත්තොත් කැපිටල් ටැක්ස් එක, කැපිටල් ගේන් ටැක්ස් එක 110 ඉඳලා 130 දක්වා වැඩි කරලා තියෙනවා. ඉතින් මේකත් ප්‍රොපෝසල් එකක් විදිහට තිබුණ නැහැ, මට මතක නැහැ තිබුණා කියලා. එතකොට මේ කැපිටල් ගේන් එක ගත්තොත් කැපිටල් ගේන් එක විදිහට මේ ෂෙයාර්ස් අයිති වෙන්නේ නැහැ. ෂෙයාර්ස් කියලා ගන්නේ පබ්ලික් කෝටඩ් කම්පැනි එක ෂෙයාර්ස් කැපිටල් ගේන් එකට අයිති වෙන්නේ නැහැ. මොකද ඒකට අපි වෙනම 0.3ක බද්දක් හැම ට්‍රාන්සැක්ෂන් එකේම buy හෝ sell හෝ අපි රජයට ගෙවනවා. ඉතින් ඒක නිසා මේ share transactions වලදී එහෙම නැත්නම් අපි ගන්න capital gain එක මේ tax එකට යටත් වෙන්නේ නැහැ. හැබැයි company එකක් විදියට ගත්තොත් ඒගොල්ලන්ගේ land එකක් ඒගොල්ලෝ අරගෙන විකුණලා එතනින් capital gain එකක් realize කර ගන්නවා නම් ඉස්සර 110යි දැන් 130ක් ගෙවන්න වෙනවා. ඉතින් මේක ලොකුම ඉම්පැක්ට් එක එන්නේ මේ ඉන්වෙස්ට් කරන කම්පැනිස් වලට. එහෙම නැත්නම් ඉන්වෙස්ට්මන්ට්ස් ඒගොල්ලන්ගේ මේන් බිස්නස් එක විදිහට කරගෙන යන කම්පැනිස් වලට විශාල ඉම්පැක්ට් එකක් වෙනවා. ඇයි එහෙම වෙන්නේ? මොකද ඒ වගේ කම්පැනි ගොඩක් වෙලාවට ස්ටොක් මාකට් එකේ විතරක් නෙමෙයි වෙන කම්පැනිස්, ප්‍රයිවට් කම්පැනිස් වල ඒ වගේම තව ඒ වගේ ඇසෙට්ස් වල ඉන්වෙස්ට් කරලා තියෙන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ වෙලාවකට ඒගොල්ලෝ රියලයිස් කරගන්න ගේන් එක 130ක මට්ටමින් තමයි දැන් ටැක්ස් වෙන්නේ. ඉතින් ඒකත් විශේෂයෙන්ම මතක තියාගන්න ඕන දෙයක්. හැබැයි දැන් අපි ගත්තොත් බිල් වගේ කම්පැනි එකක්, බ්‍රවුන්ස් ඉන්වෙස්ට්මන්ට් ලිමිටඩ් වගේ කම්පැනි එකක්. දැන් ඔයගොල්ලෝ දන්නවා ඒගොල්ලෝ ළඟදී ඇක්වයර් කරා UDPL එහෙම නැත්නම් උඩුපුස්සැල්ලාව හපුගස්තැන්න කම්පැනිස් ඒගොල්ලෝ ඇක්වයර් කරා. හැබැයි ඒගොල්ලෝ ඇක්වයර් කරේ කෝටඩ් කම්පැනි එක ෂෙයාර්ස් බයි කරලා. ඉතින් එතකොට ඒ ගන්න ෂෙයාර්ස් යම් කිසි දවසක ඒගොල්ලෝ මේ ටැක්ස් පීරියඩ් එකේදී විකුණලා කැපිටල් ගේන් එකක් රියලයිස් කරගත්තොත් ඒ ගේන් එකට 130ක් අදාළ වෙන්නේ නැහැ. ඉතින් ඕක මතක තියාගන්න ඕනේ විශේෂයෙන්ම. ඊළඟට කෝපරේට් ඉන්කම් ටැක්ස් එක එහෙම නැත්නම් CIT කියලා අපි හඳුන්වනවා. ඉතින් මේ ටැක්ස් එක ගැන සඳහන් කරන්න ඕනේ. මොකද ඒක ප්‍රොපෝස් කරලා තිබ්බ විදිහටම හැම කම්පැනි එකටම 130 දක්වා වැඩි කරලා තියෙනවා. ඉතින් මේක අලුත් දෙයක් නෙමෙයි. මේක ෂොක් එකක් නෙමෙයි. ඊයේ දවසේදී මාකට් එක මුලදී ඩ්‍රොප් වුණේ මේ හේතුව හින්දා නෙමෙයි. මොකද විශේෂයෙන්ම ගත්තොත් මේක මීට කලින් දැනගෙන තිබුණු දෙයක්. මේක ෂොක් එකක් වෙන්නේ නැහැ. 130ට වැඩි කරනවා කියන එක මීට කලින් ප්‍රොපෝස් කරලා තිබුණා. ඉතින් ඒකම බලාත්මක කරලා තියෙනවා. ඉතින් මේ ගැන කතා කරද්දී මට හොඳ රිසෝස් එකක් හම්බුණා මේ publicfinance.lk site එකෙන්. ඉතින් මම ඒ කන්ටෙන්ට් එක අරගෙන ඕගොල්ලන්ට පැහැදිලි කරන්න. ඉතින් මේක කොපිරයිට් තනිකරම මේ සයිට් එකට යනවා සහ ඒගොල්ලන්ට ඇත්තටම ස්තුතිවන්ත වෙනවා මේ වගේ এডুকেෂනල් කන්ටෙන්ට් ක්‍රියේට් කරන එක. publicfinance.lk සයිට් එකට ගිහිල්ලා බලන්න. ඒක ගොඩක් කන්ටෙන්ට් තියෙනවා. ඕගොල්ලන්ට ඉගෙන ගන්න දේවල් තියෙනවා. ඉතින් මෙතනදී ගත්තොත් විශේෂයෙන් මට සඳහන් කරන්න ඕනේ දැන් බලන්න මීට කලින් තිබුණු ටැක්ස් රේට් මොනවද? දැන් මේක 130ට වැඩි වෙලා තියෙනවා. ඉතින් ඒකත් එක්ක එන ඉම්පැක්ට් එක මොන වගේද කියන එක ඕගොල්ලන්ට හිතා ගන්න පුළුවන්. ලිකර්, ටොබැකෝ, ඒ වගේම බෙටිං ඇන්ඩ් ගේමින් පැත්තේ කිසිම වෙනසක් වෙලා නැහැ. ඒක 140 මට්ටමෙම තියෙනවා. ඒක 130ට අඩු වෙලා නැහැ. 140 මට්ටමෙම තියෙනවා. ඊළඟට ගත්තොත් අනිත් කම්පැනිස් වලට all companies කියන මේ කැටගරි එක 124 ඉස්සෙල්ලා තිබුණ එක දැන් 130 වෙනවා. ඉතින් එතනත් ලොකු වෙනසක් මම දකින්නේ. හැබැයි මේ manufacturing පැත්ත ගත්තොත් manufacturing companies වලට 118ට 130 වෙලා තියෙනවා. 112කින් tax එක වැඩි වෙලා තියෙනවා. විශේෂයෙන් මේක 150කටත් වඩා වැඩි වීමක්. ඉතින් එතකොට ඕගොල්ලන්ට අමුතුවෙන් කියන්න ඕනේ නැහැ මොකක්ද වෙන ඉම්පැක්ට් එක කියලා. මේ කම්පැනිස් වල බොටම් ලයින් එකේ ඉම්පැක්ට් වෙනවා මේ ටැක්ස් එක වැඩි වීම නිසා. එහෙම නැත්නම් earnings per share අඩු වෙන්න පුළුවන්. ඊළඟට ගත්තොත් මම කතා කරන්න හදන්නේ විශේෂයෙන්ම මේ 0% tax තියෙන පැත්තක් ගැන. ඒ තමයි agriculture, fisheries, livestock, IT enabled services කියන්නේ. දැන් මේ 100ට බිඳුවේ තියෙන එක 130 දක්වා වැඩි වෙනවා මේ කම්පැනිස් වලට. ඉතින් ඉතා විශාල වැඩිවීමක්. මේගොල්ලන්ගේ EPS එහෙම නැත්නම් bottom lines ගොඩාක් අඩු වෙන්න මේක බලපාන්න පුළුවන්. කොම කම්පැනිස් ගැන සලකලා නෙමෙයි. හැබැයි සාමාන්‍යයෙන් බැලුවොත් ඔයගොල්ලෝ දන්නවා පළවෙනිම IT කම්පැනිස් ගත්තොත් ස්ටොක් මාකට් එකේ තියෙනවා Zenith Business Solutions. එතකොට ඒ කම්පැනි එකට විශේෂයෙන්ම මෙතන ලොකු ඉම්පැක්ට් එකක් එන්න පුළුවන්. එතනින් පස්සේ ගත්තොත් livestock
විශේෂයෙන්ම CIC වගේ කම්පැනි එකකට මේක බලපාන්න පුළුවන්. විශේෂයෙන්ම ඇග්‍රිකල්චර් ගත්තොත් ඕගොල්ලෝ දන්නවා විශේෂයෙන්ම මේ ප්ලාන්ටේෂන් කම්පැනිස් දැන් මේ හොඳ රැල්ලක තියෙන මේ ප්ලාන්ටේෂන් කම්පැනිස් වලටත් මෙතනින් ඇඩ්වර්ස් ඉම්පැක්ට් එකක් එනවා. ඉතින් මේක එන්නේ හැබැයි ඔක්තෝබර් පළවෙනි දිනදලා. ඒ කියන්නේ මේ කම්පැනිස් වල අවසන් කරපු ක්වාටර් එකට මෙතනින් ඉම්පැක්ට් එකක් වෙන්නේ නැහැ. හැබැයි ඒ earnings drastically අඩු වෙන්න පුළුවන් tax implementation එකත් එක්ක ඊළඟ quarters වල. ඒක විශේෂයෙන්ම මතක තියාගන්න ඕන දෙයක්. ඉතින් එතනින් එහාට මේ 14 විදිහට තිබුණු විශේෂයෙන්ම construction services, agro processing, healthcare, educational services, promoting tourism අන්න ඒ වගේ පැතිවලටත් මේකේ ඉම්පැක්ට් එක එනවා. 50ක විතර 14 තිබුණ එක 30 වෙනවා කියන්නේ 50ක විතර වැඩිවීමක් මෙතනදී සිද්ධ වෙනවා. ස්ටොක් මාකට් එකේ තියෙන කම්පැනිස් වල සබ්සිඩියරිස් ගොඩක් තියෙනවා. ඒ කියන්නේ ඒගොල්ලෝ ඕන් කරන තව ප්‍රයිවට් ලිමිටඩ් කම්පැනිස් උත් තියෙනවා. ඉතින් එන්නේ මේ වගේ කම්පැනිස් වලටත් මේ ටැක්ස් එකෙන් බලපෑමක් වෙනවා. ඒගොල්ලෝ මේ ලිස්ට් කරලා තියෙන කම්පැනිස් වල මේ වගේ සබ්සිඩියරි කම්පැනිස් ගත්තොත් ඒවටත් ඒ ඉම්පැක්ට් එක එනවා. එතකොට මේ කන්සොලිඩේෂන් ප්‍රොසෙස් එකේදී අර සබ්සිඩියරිස් වලින් මේ ගෲප් කම්පැනි එකට එන earnings අඩු වෙන්න පුළුවන්. ඒ අඩු වීමත් එක්ක මේ group company එකේ earnings අඩු වෙන්න, ඒ වගේම bottom line එක අඩු වෙන්න ඒක බලපාන්නත් පුළුවන්. ඉතින් ඔන්න ඔය වගේ cascading impacts ගොඩක් තියෙනවා. ඒත් මේ විදිහට tax වැඩි වෙන එක ඇත්තටම companies වලට හොඳ දෙයක් නෙමෙයි. හැබැයි මම හිතන දේ තමයි මේ වෙලාවේදී මේ විදිහට tax වැඩි කරන එකෙන් government revenue එක වැඩි කරලා මූල්‍ය පරිපාලනයක් කරොත් මෙතනදී අපිට මේ සිටුේෂන් එක ඉක්මනට එළියට එන්න පුළුවන්. ඉතින් ඒකත් එක්ක සමහරවිට tax අඩුවීමක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඩොකියුමන්ට් එකේ මම ලින්ක් එක දාන්නම්. එතන මේගොල්ලෝ පෙන්නලා තියෙනවා මේ ශ්‍රී ලංකාවේ දැන් ඉස්සෙල්ලා තිබුණේ 124ක් නේ. එතකොට අනිත් රටවලුත් මේ දකුණු ආසියානු කලාපයේ තියෙන අනිත් රටවල් වලත් tax rates යම්කිසි ඉහළ මට්ටමක තමයි තියෙන්නේ. ඒ විශේෂයෙන්ම මේ ඉන්දියාව සඳහන් කරොත් එතන 130ක්, පිලිපීන් 130ක්, ඒ වගේම බංග්ලාදේශ වල 130ටත් වැඩි ඉතා විශාල ප්‍රමාණයක් සඳහන් වෙනවා. ඉතින් ඒ වගේම අඩුම tax rate එක මෙතන තියෙන්නේ කැම්බෝඩියා වල ඒකත් 120කට වැඩි. ඉතින් මම හිතනවා අඩුම ගානේ අපිට මේ 124 පවත්වාගෙන යන්න තිබුණා නම් ඒක තමයි හොඳම. හැබැයි මේ අවස්ථාවේදී ඉකොනොමික් කන්ඩිෂන් එකට ටැක්ස් වැඩි කරලා මේ තියෙන ක්‍රයිසිස් එකෙන් ගොඩ ඇවිල්ලා මේ 124 මට්ටමට අඩු කරලා පවත්වාගෙන යන්න පුළුවන් නේ. ඒක තමයි හොඳම ක්‍රමය. ඉතින් ඔයගොල්ලෝ දන්නවා IMF එකත් එක්ක මේ වෙලාවේ තියෙන ඩිස්කෂන් නෙගෝෂියේෂන් එක රාජ්‍ය කැමති වුණත් නැතත් මේ බදු ආදායම් වැඩි කරගන්න ඒගොල්ලන්ට ස්ටෙප්ස් ගන්න වෙනවා අනිවාර්යයෙන්ම. ඉතින් ඒක වෙන්න පුළුවන් මේ වගේ ජනතාවට ප්‍රසිද්ධ නොවන. ඒ කියන්නේ ජනතාව ඇත්තට මෙතන කැමති නැහැ ගොඩක්. ඉතින් ගවර්න්මන්ට් ටැක්ස් වැඩි කරනවා කියන එක කොහොමත් ඒගොල්ලෝ කැමති දෙයක් නෙමෙයි. ඉතින් ඒගොල්ලෝ කැමති වුණත් නැති වුණත් මෙතනදී IMF එකත් එක්ක මේ යන නෙගෝෂියේෂන්ස් ඒ දේවල් අපිට ඉවරයක් කරගන්න නම් මේ ඇක්ෂන්ස් වලට යන්නම වෙනවා. ඉතින් ඊළඟට තියෙන්නේ මේ ස්ටේට් ඕන්ඩ් එන්ටර්ප්‍රයිසස් කියලා අපි කියන SOEs ඒ දේවල් මේ විදිහට ප්‍රයිවටයිස් කරලා එතනින් පරිපාලනය ඉෆෙක්ටිව් කරන එක, ඒ වගේම ගවර්න්මන්ට් එකට එන ලොස් එක අඩු කරගන්න අන්න ඒ වගේ දේවල් වලට ඊළඟට ගවර්න්මන්ට් එකට යන්න වෙනවා. ඉතින් ওই process එකේ තමයි මේ යන්නේ. මීට අමතරව මේ ඇක්ට් එකෙන් තවත් amendments propose කරලා තියෙනවා. ඉතින් මම විශේෂයෙන්ම මේ ඇක්ට් එක කම්පෙයාර් කරලා ඒ විදිහට මේක ඇනලයිස් කරේ නැහැ. මොකද ඒක ලොකු process එකක්. ඉතින් මේ ඇක්ට් එක ගැන තියෙන ඇනලිසිස් ඒ දේවල් පබ්ලිෂ් වෙයි ගොඩක් වෙලාවට මේ සතියේ විවිධ කම්පැනිස් වලින් සහ ස්ටොක් බ්‍රෝකර් කම්පැනිස් වලින් ඒගොල්ලන්ගේ රිසර්ච් රිපෝට්ස් වලින්. ඉතින් ඒවා කියවලා ඕගොල්ලන්ට හොඳ දැනුමක් ගන්න පුළුවන්. මට මෙතනදී ඕගොල්ලන්ට පෙන්නලා දෙන්න ඕනුනේ මොකද්ද වෙලා තියෙන්නේ, මොකද්ද වෙන්න යන්නේ, ඒ දේවලුත් එක්ක මොන වගේ ඉම්පැක්ට් එකක්ද ස්ටොක් මාකට් එකට වෙන්න තියෙන්නේ කියන දේ. මේ වෙලාවේ ගන්න තියෙන හොඳ පියවරක් තමයි මේ අරගෙන තියෙන්නේ. හැබැයි අනිත් පැත්තෙන් මතක් කරන්න ඕනේ නාස්තිය, දූෂණය, ඒ වගේම හොඳ පරිපාලනයක් මේ ටැක්ස් මනි වලට එහෙම නැත්නම් එකතු කරගන්න මේ ටැක්ස් amountස් වලට තියෙන්න ඕනේ. එහෙම නැත්නම් මේ දේවල් කිසිම දෙයකින් වැඩක් වෙන්නේ නැහැ. මේ වීඩියෝ එකෙන් කතා කරන්න තියෙන ওই දේවල් ටික ඉතින් ඔයගොල්ලන්ගේ තියෙන ප්‍රශ්න කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මේ වීඩියෝ එකත් එක්ක මාත් එක්ක වෙලා හිටියට ඔයගොල්ලන්ට බොහොම